Hello guys, welcome back to Romet Lakshan YouTube channel. හරි, අද අපි driving simulator Sri Lanka bus game එකේ ගැම්මට සින්දුවක් දාගන්නයි යන්නේ. හරිද? අලුත් අප්ඩේට් එකෙන් මේ සින්දුවක් දාගන්න හැටි මම අද වීඩියෝ එකකින් ඒක හොයාගත්තේ. දැන් මම ඒක ඔයගොල්ලන්ටත් කරලා පෙන්නන්නම්. ඉස්සෙල්ලාම නිකන් මැප් එක දාගෙන බස් ගේම් එකට යන්න. ගයිස් මගේ වීඩියෝ එක බලන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න නැතුවද? දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ගයිස් ස්ටාර්ට් කරගෙන ඉමු ආතල් එකට ගැම්මක් ආ ඉතින් කියලා. හරි ගයිස් ස්ටාර්ට් කරගත්තා නිකන්. අපි ඉස්සෙල්ලාම යන්න ඕනේ මෙන්න මේ ප්ලස් ලකුණක් තියෙන්නේ. ඒකට යන්න ඕනේ. ඒකට ගියා. මේ මං සින්දුවක් දාලා තියෙන්නේ. මේ මෙන්න මේකට ගියා. ඊට පස්සේ එහෙම පල්ලට යනකොට මේ ඩවුන්ලෝඩ් කියලා එකක් තියෙනවා. මගේ සින්දු තියෙන ඩවුන්ලෝඩ් වල. දැන් ඔයගොල්ලෝ එන් ඩවුන්ලෝඩ් වල නැතුව මියුසික් වල තියෙන්නත් පුළුවන් නේ. එතකොට මේ මියුසික් කියලා එකකුත් තියෙනවා. හරි. දැන් මගේ එක තියෙන්නේ ඩවුන්ලෝඩ් වලනේ. ඒ හින්දා මං ඩවුන්ලෝඩ් එක දාගන්නවා. මං සින්දුවකුත් දාගත්තා කියන්කෝ. දැක්කද ගයිස් ඒක වැඩ කරනකොට මේ ලස්සන ඕන සින්දුවක් ඕන එහෙම දාගන්න පුළුවන්. වෙන සින්දුවක් දාගත්තා. Sanju පුතා එවන් අවසාන සත්‍යමය මැද දැක්කද ගයිස්? සින්දු කාමරය අද අවසානයේ මේ ගයිස් දැන් ළඟදීම මේ බස් ගේම් එකේ බදුල්ල අප්ඩේට් එකක් එනවා. මං ඒක ආපු ගමන් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාන්න ඒකේ. දැක්කද ගයිස් හරි විදිහට මේ සින්දුවක් දාගන්න හැටි. තව මොනවාද බස් ගේම් එකේ ඕනි කියලා පහලින් කමෙන්ට් එකකුත් දාන්න බෑ. ගයිස් මගේ මෙන්න මේකේ සින්දු මාරු කරන්න පුළුවන් මගේ ඒක වැඩ නෑ ගයිස්. මේ ඒ හින්දා මම මෙන්න මේ ප්ලස් එකට ගිහිල්ලා සින්දු මාරු කරගන්නවා. අනේ ඇයි දන්නේ නෑ ගයිස් ඒක වැඩ නෑ. දැක්කද මං එහෙම දාගන්නවා. මේ ෆෝන් එකේ හැටිත් දන්නේ නෑ. අනේ මන්ද ඕගොල්ලෝගේ එහෙම වෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. හරි ගයිස්, එහෙනම් මම මෙතනින් වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් හැමෝටම ජය වේවා. අපි ගියා. ඔව් පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න. කියන්න දෙයක් තිබ්බා අමතක වුණා කියහන්කෝ. ගයිස් වීඩියෝ එක බලන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුවද? දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගයිස් මම ගියා..